of Minneriya Supercross 2025. Number 64, number 30. A close battle between Lahiru Jeewantha and Ravisha Jayashan, followed by number 65, which is Taraka Taraka Namal. Nisala Malinda was in third place for a long time before Taraka Namal did his usual and overtook Nisala Malinda to get to third position. Unfazed is Ravisha Jaishan, as nothing seems to be bothering him as he goes still in pole position. අතිශය අවධානම් දෙදෙනාගේම පිම්ම එකම තැනකට එකම යාවදව. නමුත් හානියකින් තොරයි ඕනෑම අවධානමක් ගෙන ජයග්‍රහණය හොයාගෙන යන්නට ගන්නා උත්සාහය නිසල මලින්ද අංක 65න් තාරක නාමල්, තාරක නාමල් ඔහුගේ පාදයේ යට වී තිබෙනවා යතුරු පැදියට. ඒ නිසා ගොඩ ගැනීමේ අර්බුදයක ඒ කලින් මෙන්න ඔහුගේ පිම්ම ලබා ගැනීමත් ඔහුගේ සියල්ල ඔහුගෙන් ගිලිහි ගියා. තම වර්තාවයේ ගිලිහි ගියා. හොඳ සටනක් ලබා දෙමින් සිටි තවත් තරඟකරුවෙකුගේ ආද දවසේ ගමනේ නිමාව..